අද දිනත් තිමිරිගස්සයායේ ජනතාව පාරට ඇවිත් තියෙනවා. ඔගොල්ලෝ දන්නවා මේ රටේ මිනිස්සුන්ගේ ප්‍රශ්න එහෙම්මම තියෙද්දි මේ රටේ පාලකයෝ වර්ල්ඩ් ටුවර් දානවා. වර්ල්ඩ් ටුවර් නිකන් ටුවර් නෙමෙයි වර්ල්ඩ් ටුවර් දාන්න යන්නේ. දැන් රට ලෝකේ වටේ රනිල් රාජපක්ෂ පින් ජනාධිපති පිනටපත් වෙලා අරගලයට පිහිටෙන් පත් වෙලා අරගලය කුමන්ත්‍රණයක් කිය එයා ඒ අරගලයෙන් පත් වෙලා අරගලයේ මැද්දේ රාජපක්ෂලාවත් රැක අරහේ රට වටේ දුවනවා. මේ රටේ මිනිස්සුන්ගේ කන්න තියෙනවා ප්‍රශ්න තියෙනවා, ජීවන වියදම් ප්‍රශ්න තියෙනවා, ආහාර ප්‍රශ්න තියෙනවා. මේ සියල්ල තියෙද්දි මේ රනිල් රාජපක්ෂට තියෙන ලොකුම දේ තමයි දැන් අපිට ආරන්ති තවත් කොහෙද යන්න ජර්මනියද කොහෙද යන්න යෝජනාවකුත් අරගෙන තමයි ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. මේක නිකන් අර දින 80ට මේ ලෝකේ වටේ දින 80න් ගියා වගේ වැඩක් කරන්න හදන්නේ මේ. අපේ රටේ මිනිස්සුන්ට මැතිවරණය පවත්වන්න සල්ලි නැහැලු. හැබැයි රනිල්ට හතර වටේ ඇමරිකාවේ අරහෙ මේ යන්න සල්ලි තියෙනවා. මේක මාර වැඩක් නේ. මේ රටේ මේ භාණ්ඩාගාරය තියෙන්නේ වෙනම භාණ්ඩාගාරයක් තියනද මැතිවරුන්ට? පොදු මේ රජයේ පොදු මේ රජ අරමුදලක් තියෙනද වෙනම මේ දේශපාලඥයන්ට කියලා? කොහෙන්ද මේ සල්ලි? මේ රටේ සල්ලි මැතිවරණයක් පවා තියන්න දෙන සල්ලි ටික නාස්ති කර එයා ලොකු ටෝක් දිදී කවුරුත් ගණන් ගන්න නැති රනිල් කෙනෙක් ඉන්නේ. එයා නිකන් හිතනවා එයා එන පොර කියලා. දැන් මේ ළඟදී ඇමරිකානු තානාපති කනේ පාරක් ගැහුවා රනිල්ට. රනිල්ට කනේ පාරක් ගැහුවා වචන වලින්ම. මොකද්ද කිව්වේ? කිව්වා ස්ථාවරත්වය ලබා ගන්න භාෂණය හා ප්‍රකාශනයේ නිදහස මර්ධනය කිරීම වැරදි කියලා අර එයත් එක්ක නිතර අරහෙ මෙහෙ රිංග හිටපු ජූලි චංම කිව්වා. හරි? දැන් මාර වැඩේ රනිල්ට උනේ. හරි? අයියෝ මාර වැඩේ. දැන් මංගල සමරවීර හිටියානම් මේ වෙලාවේ වැඩියෙන්ම රනිල් බැනුම් අහන්නේ අපි කාගෙන්වත් නෙමෙයි මංගල සමරවීරගේ. it means war. මතකද සමාජ මාධ්‍ය මර්ධනය සම්බන්ධයෙන් අන්තිමට මංගල මැරෙන්න කලින් අර වීඩියෝ එකක් කරලා it means war කිව්වා. හරිද? අන්න ඒක හොඳට මතක තියාගන්න. මංගල සමරවීර හිටියානම් අද රනිලුයි ඔය සෙට් එකම වැඩියෙන්ම බැනුම් අහන්නේ මංගල සමරවීරගෙන්. ඕක තමයි යථාර්ථය. ඉතින් අද අපේ ක්‍රිස් ඉන්නවා. ක්‍රිස් මොකද වෙලා තියෙන්නේ දැන් මේ අන්තිමේදී ෆ්‍රී වයිෆයි වෙනුවට සමාජ මාධ්‍ය තහනම් වෙන්නත් යනවා. මොකද හිතන්නේ? සුබ සන්ධ්‍යාවක් චිරන්ත. අද අපේ 221 වෙනි දවස තිමිරිගස්සයාය මේ නිහඬ විරෝධතාවය එකක් මේ අර මේ වාරණය සම්බන්ධව අපිට තේරෙන්නේ දැන් මේ එකපාරක් පළාත් පාලන ඡන්දය කල් දැම්මනේ මේ ඡන්දේ තියන සල්ලි නැහැ කියලා. මේ අපේ සුප්‍රීම කෝට් එකකින් උසාවියෙන්ුත් කිව්වා මේ මූල්‍ය මුදල් දෙකට වෙන් කරන්න කියලා. නිකුත් කරන්න කියලා නේ. ඒ ඡන්දේ තියන්න කියලා. ඒත් වෙන් කරපු සල්ලි අලුතෙන් සල්ලි නෙමෙයි වෙන් කරපු සල්ලි. අද වෙනතුරු දැන් මාස 6ක් විතර වෙනවා. මාස 5ක් විතර වෙනවා මේ ඡන්දේ ගලුන් තියන්නේ. ඉතින් ශ්‍රේෂ්ඨාධිකරණයටත් උදින් ඉන්නේ රනිල්. ඒකයි ප්‍රශ්නේ. ඉතින් ඒ වගේ තත්ත්වයක තමයි තියෙන්නේ. ඒකයි මේ මෙතන මේ කැට දෙකකුත් අපි මෙතන තියලා තියෙන්නේ. එක කැටයක් මේ තියෙන්නේ මේ රනිල් ඉලෙක්ෂන් ෆන්ඩ්. ඒ කියන්නේ අපේ ජනාධිපතිත් මේ අපේ රටේ මේ මුදල් ඇමතිනේ. ඉතින් එයා කියනවනේ යාට සල්ලි ටික හොයාගන්න බෑ කියලා ඡන්දේ තියන්න. ඉතින් අපි මේක සංකේතාත්මකව කරන්නේ. ඔව් ඉතින් පොඩි විදියකින් හරි අපිට පුළුවන් විදියකින් හරි අපි හිතුවා මේ අපි සල්ලි එකතු කරන්නම් කියලා. ඒ වගේම අපේ මේ මොකද්ද මේ අපේ අප්පච්චිගේ පොඩි එක්කෙනා දැන් මොකද්ද කියන්නේ? මොකද්ද යාට දැන් කියන්නේ? පොඩි මයිනා. පොඩි නෑ දැන් අලුත් නමක් යාලා හදාගෙන යාම හදාගෙන යාගෙන මොකද පොඩි සිංහයා කියලා. පොඩි කොහමද පොඩි මයිනා දැන් පොඩි සිංහෙක් වෙලා කෙසේ වෙනත් මේ යාගේ මේ යා මං හිතන්නේ අවුරුදු දෙකකට කලින් නේද බැන්දේ? කොහම වුණත් යාගේ මේ වෙඩින් එකේදී මේ ඒක වෙනුවෙන් මේ ගත්ත මේ විදුලි කනෙක්ෂන් එක විදුලි කනෙක්ෂන් එකේ බිල ලක්ෂ 26ක් බිලියන් 2.6ක්. ඉතින් දැන් ඒක ගැන කතා කරාම ඒක හොයලා ඒක දැන් ඒක ගැන මාධ්‍යයෙන් ඔක්කොමලා අපිව දැනුවත් කරාට පස්සේ එතකොට මොකද නාමල් ඇවිල්ලා කියන්නේ අනේ මම මේක ගැන දැනන් හිටියේ නෑ මට කවුරුත් කිව්වේ නෑ මට කිව්වා නම් මම ওই බිල ගෙවනවා. ඉතින් දැන් මෙහෙම බබ්බුනේ ඉන්නේ මේ වගේ තත්වයක තමයි පන්සල් වලත් ගෙවල් වල මේ පොඩි බිල් රුපියල් 10000ක 5000ක නොගෙවපු බිල් කපාගෙන යනවා මේ CB එකෙන්. ඉතින් ඒ වගේ තත්වයක් තියෙදි CB එකට හොයාගන්න බෑ ලක්ෂ 26 බිල.
ඇයි මං හිතන්නේ CB හොයාගෙන තියෙනවා. හැබැයි ඒ බිල ගිහිල්ලා නෑලු. ඒක ඒ සම්බන්ධයෙන් ගත්ත පියවරක් නෑ වෙච්ච දේ. දැන් කෙසේ වෙතත් දැන් නාමල් දැන් දන්නවනේ මාධ්‍යයෙන් හරි මෙහෙම බිලක් තියෙනවා කියලා. ඒත් අද වෙනතුරු ඒක ගෙවලා නෑ. ඉතින් දැන් පවුනේ මේගොල්ලෝ අහිංසක മന്ത്രിවරුන්නේ. ඉතින් ඒගොල්ලන්ට මේ ඉතින් හම්බ වෙන පොඩි පඩියෙන් ඉතින් මේ බිල ගෙවන්න බැරුව ඇතිනේ. ඒක නිසා දැන් අපි හිතුවා අපි ඒකටත් පොඩි සහයෝගයක් දෙන්නම් කියලා. ඉතින් පුළුවන් විදියට අපි සල්ලි එකතු කරනවා. ඉතින් චිරන්ත මේ වීලු පසකින් තියලා අපි මේ ඡන්දේ ගැන කතා කරනවා නම් මේ අපිට දැන් පේනවා දැන් පටන් ගත්තේ පළාත් පාලන ඡන්දේ කල් දාන්න. දැන් ඒගොල්ලෝ ඇවිල්ලා තියෙනවා අපි දැක්කා ඊයේ පෙරේදා වජිර අබේවර්ධන. ඒ කියන්නේ රනිල් වික්‍රමසිංහ අපේ ජනාධිපති වෙනුවෙන් කතා කරන UNP එකේ ඉන්න එකම മന്ത്രിවරයා දැන් පාර්ලිමේන්තුවේ. මොකක්ද ඇවිල්ලා කියන්නේ? එන අවුරුද්දේ දැන් ඔක්කොමලා කිව්වනේ බය මේ පළාත් පාලන ඡන්දේ නොතිබ්බට අපි අනිවාර්යෙන් එන අවුරුද්දේ ජනාධිපතිවරණේ මේ මැතිවරණේ තියනවා කියලා. බය වෙන්න එපා කොහොමද ඒක තියනවා කියලා. දැන් මොකක්ද වෙන්නේ? දැන් ටික ටික එයාගේ කටින්ම ඇවිල්ලා කියනවා ඡන්දේ තියන්න පුළුවන්. හැබැයි ඒකට සල්ලි වියදම් කරොතින් මිනිස්සුන්ට සමහරට ආපහු පෝලිං වල ඉන්න වෙයි. හරිද? සමහරට ලයිට් කපන්න වෙයි. ගෑස් ප්‍රශ්න තියෙයි. ඉතින් මිනිස්සු කල්පනා කරන්න වෙනවා. ඉතින් මොකද්ද ඔය කරන්න හදන්නේ? මිනිස්සුගේ ඔළුවට බය ඇති කරන්න හදනවා. ඡන්දේ තිබ්බොත් මේවා කරන්න වෙන්නේ නැහැ. ඒක නිසා ඡන්දේ නොතිය තියමු කියලා. රනිල් රට යන්න සල්ලි තියෙනවා හැබැයි. මේකට සල්ලි රනිල් ජනපති වෙලා දැන් මේ මං හිතන්නේ 12 වෙනි හරි 13 වෙනි වතාවය රට ගියපු. හරිද? 10කට වැඩි කියමුකෝ. වැඩි. හරිද? දැන්වත් රට බංකොලොත් වෙලා තියෙන අවස්ථාවේ කියුබාවට ගිහලා කියුබාවෙන් ඇමරිකාවට ගිහලා UN එක ආමන්ත්‍රණය කරද්දී අපි දැක්කා. හරිද? කී දෙනෙක් අරන් ගියාද? මේ අලි සබ්බි. එයාගේ පුතත් එතන ඉන්නවා. ලැජ්ජ නැහැ. මේගොල්ලෝ ලැජ්ජ. අලි සබ්බිගේ පුතා පිටරට ඉගෙන ගන්න. ඉතින් අපේ රටේ අධ්‍යාපනයට හෙන ගහනවද කොච්චර වෙන් කරනවද කියන එක මේගොල්ලන්ට අදාළ නැහැ. පේනවනේ මේ විදේශ කටයුතු ඇමතිගේ පුතා පිටරට. එයාට කිසි ගෙවීමක් නොකරත් එයාට එතන ඉන්න කිසිම අයිතියක් නැහැ. කිසිම අයිතියක් නැහැ. නෙපොටිසම්. හරිද? ඒක තමයි නෙපොටිසම් කියලා කියන්නේ. හරිද? ඒ කියන්නේ තාත්තා නම් පුතා නම් අක්කා නෑන්දා ඔක්කොම එහෙම තමයි. අපේ ෆොරින් සර්විස් එකේ ඊට වඩා සුදුසු කට්ටිය නැද්ද? ඔකට වඩා ක්වොලිෆයිඩ් කට්ටිය නැද්ද? ඉතින් ඒක එකක්. එතකොට අපි දැක්කා වඩිවේල් සුරේෂ්. ඒ කියන්නේ මේ SJB එකේ එක පක්ෂයක ඇමති කෙනෙකුත් අරන් ගිහිල්ලා. ෂුවර් එකට මිනිහව ක්‍රොස් මේ පැත්තට පනින්න නිකන් already cross. දැන්ට මෙයා පැනලා ඉවරයි. අන්න ඒකයි. ඉතින් එම්බා පනිනවා. ඉතින් ට්‍රිප් එකක් දුන්නනේ ඇමරිකාවට. එයාත් එක්ක කවුද ඉන්නේ? මහින්දානන්ද අලුත්ගමගේ. මොකද්ද මහින්දානන්ද කිව්වේ? ඡන්දෙට කලින් ඒ වෙලාවේ මහ බැංකු හොරාවන රනිල් හිරේ දානකම් මට නිින්ද යන්නේ නැහැ කියලා. දැන් මං හිතන්නේ හොඳට නිින්ද යනවා ඇති කියලා. රනිල් එක්කම ගිහිල්ලා තියෙනවා ඇමරිකාවට. ඒතර අර අනිත් එක්කෙනා අර කිව්වේ ඩොලර් නැවෙන් රටට ඩොලර් එනවා කියලා. රෝහිත අබේගුණවර්ධන. අනේ එයාත් ගිහිල්ලා. ඉතින් මොකද්ද මේකේ තත්ත්වය? අපිට කිව්වා නිමල් සිරිපාලත් ගිහලා කියලා. නිමල් සිරිපාල මෙතන හිටියේ නේ. මං හිතන්නේ සුපුරුදු පරිදි නිදි ඇති. නිමල් ඉතින් අපි දන්නවනේ. ඒකට කොඩියක් කඩන් වැටෙනවා දැක්ක නිමල් කැඟට. කොහෙද මේ ළඟදී? ඇත්තට අපි මේ විහිළු කරාට ඕකේ භයානක දේ තියෙන්නේ. දැන් මෙහෙම ගිහිල්ලා එන අවුරුද්දේ තියෙන ජනාධිපතිවරණ දැන් මං හිතන්නේ මේ ජනාධිපතිට තේරලා තියෙනවා මේ කොච්චර කරත් මිනිස්සු මේවට රැවටෙන්නේ නැහැ. මිනිස්සුන්ගේ යාගේ ඡන්දේ හම්බ වෙන්නේ නැහැ. එයාට හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම පොහොට්ටුවේ කට්ටියක් දන්නවා රට බංකොලොත් කරපු එකයි අපිව මෙච්චර නන්නත්තර කරපු එක මිනිස්සු අමතක කරන්නේ නැහැ කියලා දන්නවා. ඒක නිසා දැන් ඒගොල්ලෝ හදන්නේ අපිට පේනවා මේ ඡන්දෙත් කල් දාන්න. ඡන්දේ කල් දාන්න කලින් අපි වගේ කට්ටිය කතා කරන ওই සමාජ මාධ්‍යවල අපිට වඩා ගොඩාක් කතා කරන කට්ටිය කටවල් වහන්න ඔන්න නීති පනත් ගේනවා ඉස්සරහට. ඉතින් අපිට පේනවා මේගොල්ලෝගේ ප්ලෑන් එකක් තියෙනවා. කුමන්ත්‍රණයක්. ඒ කියන්නේ ඒක මේක අධ්‍යයනය කරන ඕනෙක් කෙනෙක්ට තේරෙනවා. කොහාටද යන්නේ කියලා. ඔය තහංචි ටික ඔය තහංචි ටික දාලා ජනාධිපතිවරණයත් කල් දාන්න. දැන් ඒකත් කල් දානකොට කාටවත් කවුරුත් නැහැ නේ කතා කරන්න. ඇයි සමාජ මාධ්‍ය දැම්මොත් ඉරේ අවුරුදු 5ක්. ඒක තමයි ඉතින් මේ වෙලාවේ මම නිහඬ වෙන්න ඉස්සෙල්ලා මම කියන්න කැමති අපි අගය කරන්න ඕනේ මේ බා ඇසෝසියේෂන්. ඒ කියන්නේ අපි නීති සංගමයෙන් ඇවිල්ලා කතා කරලා කියලා තියෙනවා මේ නීතිය ඉතාමත්ම වැරදි. AT එකටත් කතා කරලාද හරි. ඉතින් ඒක ඒකලොන් සම්පූර්ණයෙන් ඒකට විරුද්ධ පානවා කියලා තියෙනවා එක වචනයකින් අපි ඒක අගය කරනවා. බොහොම ස්තුතියි. අපි මේ වගේ වැරදි වැඩ වෙනකොට ඒ වගේ කට්ටියත් ඇවිල්ලා කතා කරන එක හොඳයි. ඒ වගේම අපි තවත් මිනිස්සුන්ට කියනවා මේ වගේ වැරදි වැඩ වෙනකොට ඉස්සරහට ඇවිල්ලා කතා කරන්න. හරිද? ඕවා බල ඉන්න නිසා තමයි අපිට අවුරුදු 75ක් ඕවා බල හිටපු නිසා තමයි අපේ රට බංකොලොත් තත්ත්වයකට ආවේ. අපි මේවා කරන්න අපේ ළමයි වෙනුවෙන්. අඩුමානේ ඒගොල්ලන්ටවත් හොඳ අනාගතයක් තියන්න. ඒක නිසා කරුණාකරලා වැරදි වැඩක් වෙනකොට කතා කරන්න. ඔබ මේ ඔබේ පක්ෂය JVP එක නම් JVP එකේ മന്ത്രിවරු වැරදි වැඩ කරනවා නම් කතා කරන්න ඒක ගැන. ඔයාගේ පක්ෂය
කෙස් ඕට්ටුව වුණත් ප්‍රශ්නයක් නැහැ. කමක් නැහැ. හරි හොඳත් කියන්න නරකත් කියන්න. අපි මෙතනට ඇවිල්ලා තියෙන්නේ වගවීමයි පද්ධති වෙනසක් ඇති කරන්න. ඉතින් ඒක නිසා මේ වැරදි අපිට බල අපිට කටවාගෙන ඉන්න බෑ චිරන්ත. හරිද? කටවාගෙන ඉන්න හිටියොතින් ආපහු අපේ රට බංකොලොත් වෙන තත්ත්වයකට අනිවාර්යෙන් යයි. හරිද? අද වෙනතුරු රට බංකොලොත් කරපු කවුරුත් අලලා නැහනේ. හිරේ ගිහිලා නැහැ කවුරුත්. රට බංකොලොත්. අරගලේ කරපු අය ගොඩක් අයට නඩු. රට බංකොලොත් කරපු කඩේ කවුරුත් වාග් කියන්නේ නැහැ. පාස්කු ප්‍රහාරයට අවුරුදු 4මාරක් වෙනවා කවුරුත් වාග් කියන්නේ නැහැ. හරිද? සීනි වංචාව බිලියන 15ක්. ඒකට වාග් කියන කවුරුත් නැහැ. හරිද? මහා බැංකු වංචාව බිලියන 12ක්. වාග් කියන කවුරුත් නැහැ. ඉතින් මේ වගේ දේවල් දිගටම ඉස්සරහටත් වෙයි. අපි මේව ගැන කතා නොකරොත්. ඒක නිසා තමයි අපි කතා කරන්නේ. බොහොම ස්තුතියි. ඒ වගේම ජනතාව හැටියට සමාජ මාධ්‍යයට ඇවිල්ලා කතා කරනවා වගේම ඔබලාට හැකියාව තියෙනවා ඔබේ ෆෝන් එකනුත් ලයිව් දාන්න. ඒ වගේම ඔබට හැකියාව තියෙනවා විශේෂයෙන්ම මේ මැති ඇමතිවරුන්ගේ ටෙලිෆෝන් නම්බර ජංගම දුරකථන අංක නම ගහන්න Google එකට ගහලා මොබයිල් කියලා ගහන්න. ගහපුවම ඔබට හම්බ වෙනවා බොහෝ ලෙස 99%ක් මැති ඇමතිවරුන්ගේ ටෙලිෆෝන් නම්බර තියෙනවා. ජංගම දුරකථන අංක. අරන් කතා කරලා ඔබේ අදහස් කියන්න උන්ට. දැන් තිරාන්නල සොයි සමාජ මාධ්‍ය මර්ධන පනත ගෙනල්ලා තියෙන්නේ ඔහුට පුවත්පත් දෙක සම්බන්ධයක් තියෙද්දි. දැන් පුවත්පත් විකිරෙන්නේ නැතිකොට සමාජ අර බොරු ගහන පත්තර ටික මිනිස්සු බලන්නේ නැහැනේ දැන්. එතකොට මොකද වෙන්නේ? එයා තමයි ඒකක ලොක්කෙත් තමයි දැන් මේ ගෙනලා සමාජ මාධ්‍යට ෂොට් එක දෙන්න හදන්නේ. හරිද? අර මොකක්ද ඒකට කියනවා මේ conflict of interest කියලා. conflict of interest එකේ අන්ත උපරිම කෙරෝලේ ඉන්නේ. ටිරාන්නලසුයි රමන්තලසුයි තමයි ඒකේ සිලෝන් නිවුස් පේපර්ස් එකට සම්බන්ධව ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ දැන් තොත්ත බබාලා වගේ ඇවිල්ලා සමාජ මාධ්‍ය ගැන කතා කරනවා. ඒතකොට ඒගොල්ලෝගේ පත්තරේ අර වඳ කොත්තු, වඳ අරවා, වඳ මේවා ගැන කතා කරනකොට ඒවා එතකොට කමන්නේ නැහැ. ඒතකොට පත්තර විකිනනවනේ. දැන් තමයි ප්‍රශ්නේ නේද? දැන් සමාජ මාධ්‍ය තමයි දැන් ප්‍රශ්නේ. ඉතින් ඔය කාට අතර මේ කබර ගෝයා තල ගෝයා කරගන්න වැඩපිළිවෙලට අපි විරුද්ධයි. ඉතින් විශේෂයෙන්ම අපි ජනතා අදහස් වලට යන් Antitasi, Chiranta, lots of things have been happening lately, right? Lots of news, about the cancellation of the election is going to cost 1 billion rupees. I mean, ඔය දැන් මැති ඇත්තනේ නම් මැතිවරණේ දැන් අවලංගු කරලා අපිට තවත් බිලියන එක පාඩුවක් වෙලා රුපියල් බිලියන එක පමණ පාඩුවක්. යකඩෝ මේක මාර වැඩන්නේ මූ මැතිවරණේ ප්‍රකාශයෙන් කවුද ඒකට වන්දි ගෙවන්න ඕනේ? රනිල් නෙමෙයි ඒකට වන්දි ගෙවන්න ඕනේ. මුදල් අමාත්‍යාංශ ලේකම් නෙමෙයි දෙකට වන්දි ගෙවන්න ඕනේ. පවත්තන්න තිබිච්ච මැතිවරණේ ඩික්ලෙයාර් කරාට පස්සේ සල්ලි නෑ කිකේ ඒව ඔක්කොම පැත්තක දාලා එයා රට සවාරි යනවා සුන්දර ජීවිතේට. හයියෝ දිනාසුවෙන් ලෝක වටේ. I mean, and when you think Keheli Rambukwala says nothing wrong in a medical system, but Harin Fernando has to go overseas for medical treatment. We don't have any doctors here in Sri Lanka to treat him. I mean, isn't that telling us a story? That even he has to be flown overseas for this, Chiranta, I have a friend who is an ENT doctor in Kandy. He was telling me the other day, he did a 4-hour operation without an AC because the AC is broken and the government has no money to come and fix their AC. Imagine doing an operation for 4 hours and some of the medicines and the equipment needs to be in cold, sterile environments. So obviously people are getting infections and obviously you're having adverse reactions to certain. The doctors will have to take responsibility after. Exactly, And when I heard him, I was like, what? I can't even think of being in an operating theatre without an AC. Imagine 4 hours. But this is what our doctors are going through because our government is not, we have a minister who says everything is okay with our, health ministry. I mean, I'm just appalled that people can't take responsibility when there's such a failure in the system and they're saying everything is okay and they go and put him back into vote against this no confidence motion and get him back. What's happening, Sranta? Isn't this corruption ever going to stop? When is this going to stop? When are we going to see some positives happening in our country? Everything we see is something crazy. Look at this trip to New York. I mean, how many people have gone? Some of them are not even parliamentarians. What right do they have to represent Sri Lanka at the UN, when you're not even a parliamentarian? And some of the people who have been taken, Chiranta, they've just gone for a holiday. They're the ones who are falling asleep in our own parliament here in Sri Lanka. And they've taken them to the UN in New York.
you know, I can understand if you take good caliber people and go who will try to come back and make the changes in our country, but not the sorts that have gone with Ranil for this one. I think it's a shame, you know, to call these people our only representatives at the UN. It's a shame. I'm not in a good mood today, Chiranta. Very think- little to laugh about, very little to be, you know, happy about. I mean actually දැන් අපේ රටේ සල්ලි වියදම් තියෙද්දි මෙච්චර සල්ලි නැහැ කියලා තියෙද්දි මොකද්ද මේ UN එකට ගිහිල්ලා එයාට WhatsApp මාර්ගයෙන් මේ Skype මාර්ගයෙන් ඕක අමතන්න බැරිද? මොකද්ද මේ වීඩියෝ එකක් ඇවලා අමතන්න බැරිද? ඔය ස්පීච් එක දෙන්න ගියාම මොකෝ ඒ රටවල්වල අය අත උස්සලා රනිල් මේ ඔය එක නෙමෙයි මේක ගැන මොකද ඔයා කියන්නේ කියලා එහෙම අහනවද? නැහැනේ. ඕක නිකන් අර කොට්ටෝරුවක් කියවුවා වගේ අර පෙත්තප්පු කියවනවා වගේ කච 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 ගාලා ලියපු එක කියෝගෙන යන්න තියෙන්නේ. මොකද්ද මේ තේරුම? They are given a stipend of a huge amount. The 2015 version of the circular says it's $530 a day, but I am told that it's now revised upwards, so it's more. So with each of them, apart from all the other business class ticket costs, hotel, entertainment costs, then allowance for travel, transport, they are given a stipend. It's staggering amount. So you can imagine the size of the delegation. That's all, entitled to that. So I think that RTI is definitely really needed. But I think we also need to put our energy to realize that the Auditor General has the audit reports on both the fuel formula as well as the procurement of the medicines, has revealed some astonishing facts that there are missing billions. So we have all paid for that. I mean, the poor people, us as businesses, if you look at our industries, our biggest why we have made losses in a lot of the industries was the fuel costs and the energy costs were, it had doubled in, say, the hotel industry for one. And we realize that someone made money in this crisis while, we were forced to be paying these high amounts. So people really need to realize that these are not just, rumors or just hearsay. This is an audit report. What more do you need? Also, Chananta, I don't know whether, that interview that they had recently with our president, where he was interviewed, the way he spoke was really shameful. That arrogance, that he's butting in when he can't even let that person ask a question or make a statement. He must butt in. And I was watching that and thinking, oh my goodness, is this our president? What sort of a impression are people getting of our country, when they see this? It's really depressing, very depressing. ඉතින් ජනතාවගේ අදහස් මේ ආකාරයෙන් ඉදිරිපත් වෙමින් පවතිනවා. You're in Sinhala or English? Shall I do it in English this time? Yeah, Sinhala, because I want to have a Sinhala one. You go ahead. You're Sinhalan? You're going in Sinhalan? ආයිබන් චිරන්ත ඔයාලට පේන්නේ නැති මගේ අද බෝඩ් එක මොකක්ද කියලා. හොරෙක් වෙනුවට තවත් හොරෙක්. අපිට ඉස්සෙල්ලා හිටිය හොරා ගැන කියනවා නම් ඒක ඇවිල්ලා කම්බ හොරෙක්. උගන්ඩා කියන උගන්ඩාවේ තියෙන රටේ ගුවන් යාන 6යි තියෙන්නේ 6න් දෙකක්මයි තියෙන්නේ ඒ කම්බ හොරාට. එතකොට අනිත් හොරා එයාලා ලැජ්ජා සහගත හොරෙක්. ඒ ලැජ්ජා සහගත හොරෙක් කියන්නේ මේ ඊයේ පෙරේද තිබුණා එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩල රැස්වීම නිව්යෝක් වල. ඒක දානවා මේ ලැජ්ජා සහගත හොරා ජනාධිපති ජෝ බයිඩන් සමග එකට ඉඳලා ගත්ත ඡායාරූපයක් සාකච්ඡාවකුත් පැවැත්වුවා කියලා. බලනකොට අන්තිමට එළි වුණේ මොකද්ද? මේ මිනිස්සයා එදා සම්ප්‍රදායිකව ගන්නවා රාත්‍රී භෝජන සංග්‍රහයෙන් පස්සේ රාජ්‍ය නායකයෝත් එක්ක රටේ ජනාධිපතිවරයා ඡායාරූපයක්. ඒ ඡායාරූපේ. හැබැයි අපිට අන්දන්න හැදුවේ කොහොමද? ලැජ්ජයිනේ. අපිට බොරු කෙරුවේ. ඉතින් මේ හොරාගෙන මේ හොරු දෙන්න ගැන තමයි මගේ බෝඩ් එකේ තියෙන්නේ. අනිත් කතාව තමයි මට කියන්න තියෙන්නේ Apple කතාවක්. අපි දන්නවා Apple කතාවේ Apple ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදුවොත් එකක් තමයි ලෝකයේ මවනකොට ගෑණියෙක් කරගත්ත Apple සංහිඳිය. අනිත් Apple කතාව තමයි ඔළුවට Apple ගෙඩියක් වැදිලා
විද්‍යාත්මක භෞතික විද්‍යාත්මක ෆිසික්ස් වලින් අදටත් මුළු ලෝකෙම මිනිස්සු බනින්නේ සාමාන්‍ය තිබිච්ච භෞතික විද්‍යාව මේ මිනිස්සුගේ ඔළුවට ඇපල් ගෙඩියක් වැටිච්ච නිසා අපි වැටිච්ච අමාරුව කියලා. ඒක තමයි දෙවෙනි ඇපල් කතාව. තුන්වෙනි ඇපල් කතාව තමයි ඇපල් නිර්මාතෘවරයා හොයාගත්ත මහා විප්ලව කාර්මික විප්ලවයට පස්සේ තියෙන ෆෝන් වල. නමුත් මම අද කියන්නේ දෙවෙනි ඇපල් කතාව. දෙවෙනි ඇපල් කතාවේ අහම්බයක්. මට මෙන්න මෙහෙම දෙයක් හිතුණා. දැන් බලන්න මේ පාස්කු ප්‍රහාරය ගැන කියනකොට කියනවා එතන ඇවිල්ලා ඉන්දියාවත් වේලපහ දෙනන් හිටියලු කරුණු. අනිත් පැත්තෙන් කියන කතාව මොකද්ද? අනිත් පැත්තෙන් ඒගොල්ලෝ කියනවා මේක ඇවිල්ලා ලංකාවේ සැලසුම් සහගත ප්‍රහාරයක් කියලා. එතකොට ඉන්දියාවයි මේකයි මේ අහම්බේ මොකද්ද? ඉන්දියාව සම්බන්ධව තොරතුරු තියනවලු අනිත් පැත්තෙන් කියනවා මේකට මේ රාජපක්ෂවරු සම්බන්ධයි කියලා. මෙන්න මේකයි මට හිතෙන දේ. මොකද මම මේක පොලිසිය උසාවි ගානේ මට ලගින්න ඕනේ අහම්බයක් කියලා. මමත් අහම්බකින් තමයි මටත් මේක හිතුනේ. මොකද ඉන්දියාව සම්බන්ධයි කියලා කියනවනම් ඒ කියන්නේ හොඳ ගනුදෙනුවක් වෙලා තියෙනවා. උදාහරණයක් විදිහට කියනවා නම් අදානිට හම්බ වෙච්ච කොයිද මේ සූර්ය බල. ඔව් සූර්ය බල. එතකොට හුලම් බල. ඔන්න ඔය දෙක. ඉතින් බලන්න ඒ වෙලාව ගනුදෙනු නෙමෙයිද අතයට ගනුදෙනු. උඹලා අපිට මේවා දීපන් මෙහෙම දෙයක් අපිට කියන්න කියනවා නම් කියලා. ඒකට මතක් කරන්න ඕනේ නිව් ෆෝට්‍රස් LNG නිව් ෆෝට්‍රස් ගනුදෙනුව ඒක අවලංගු වුණා මට මතක හිටියට. හැබැයි ඒවත් දඩබඩ ගාලා රැයක් එළිවෙන්නනේ. බැසිලා කරපු වැඩනේ. ඇමරිකාව දැන් අපිට කියනවනේ FBI එක සියලු විමර්ශන කරා පාස්කු ප්‍රහාරයට අදාළව මුකුත් නැහැ. ඔව් නිව් ෆෝට්‍රස් එකෙන් අපිට හිතා ගන්න පුළුවන් මොකෝ උනේ කියලා. මේ ළඟදී රනිල් එක්ක ජූලි චං ජෝඩු දදා යනකොට අපිට හිතා ගන්න පුළුවන් වුණා මොකද උනේ කියලා. දැන් හැබැයි Facebook එක තහනම් වෙනවයි කියලා තේරෙනකොට ජූලි චං කියනවා වාසනය හා ප්‍රකාශනයේ නිදහස තියෙන්න ඕනේ ඒක ස්ථාවරත්වය සඳහා ඒක කැපකිරීම වැරදි කියලා. තමන්ගේ වාසි පැත්තට හොයයි ඉතින්. ඔව්. ඉතින් ඔන්න ඔය කරුණුත් එක්ක ගත්තම අපිට මම ජූලිචන් මහත්මිය ගැන කියන්න හැදුවා විතරයි චිරන්ත සහෝදරයා කියලාත් ඉවරයි. මේ ඉතින් අන්න ඔකයි දෙබිඩි පිළිවෙත් මෙතන ඉන්දියාවේ ලොකු අයියා මේ පොඩි මල්ලිට කරන අරියාදු අපි බලාගන්න කුඩම්ම නොහොත් රනිල් රාජපක්ෂ අපිය අන්දන්න හදනවා. එතකොට ඉන්දියාවත් අපිය රවට්ටන්න හදනවා. නමුත් එක දවසකුත් මං කිව්වා මේ ධර්මදීපේ මේ පුණ්‍ය භූමියේ එහෙම බොරු කරන්න හම්බ වෙන්නේ නැහැ. මොකද මිනිස්සු පින්දහම් කරනවා අහිංසක මිනිස්සු කොට්ටාච කියන්නේ සබහා ධර්මය බලාගනි. ඉන්දියාවේ ලොකු අයියා මීට ඉස්සලා පාඩම් ඉගෙනගෙන තියෙනවා. ওই වගේම පරිප්පු අතරින්න ගිහිල්ලා කොහොමද ඒගොල්ලන්ගේ ජීවිත කෙලවරුනේ කියලා. ඉතින් මේවත් හොඳට මතක් තියාගන්න හැමදාම රවට්ටන්න බෑ. මිනිස්සු කාලයකට රැවටෙයි. නමුත් ඇත්ත එළි වෙන දවසක් තියෙයි. ඉතින් අවසාන කන්න ඉතලා මට අවසානෙන් ඉල්ලීමක් කරන්න තියෙනවා. ඔබ සෑම මේ ප්‍රශ්නේ ඔබගේ ප්‍රශ්නයක් වෙනකන් ඉන්න එපා. එන්න අපිත් එක්ක තිමිරිගස්සයට හරියට පැය කරන්නේ. ඒ පැය අපිත් ඉරිදා 6 ඉඳන් 7 වෙනකම්. ඉරිදා 6 ඉඳන් 7 වෙනකම්. ඉතින් මේකෙන් පැය භාගයක් හරි ඔයගලන්ට කැප ගන්න පුළුවන් නම් රට ජාතිය වෙනුවෙන් ඔයගලන්ගේ යුතුයකමක් කෙරුවා කියන එක හොඳට මතක් තියාගන්න. මව් භූමියට ජය වේවා, අරගලයට ජය වේවා කියලා මං සුබ පතනවා. ඒ වගේම අපි නැවත ජනතා අදහස් වලට යන් සමහර විට ලංකාවේ කට්ටිය ඉන්නේ තමන්ගේ ප්‍රශ්න වෙන කාරණේ නැත්තම් ඉතින් අහක බලාගෙන පිළිතුරු දාර්ශනිකයි. ඔව් ස්ටැබිලිටි ගැන කතා කරනවා. දැන් කියනවා ඉලෙක්ෂන් තියන්න එපා කියලා ආර්ථිකය නිසා. හැබැයි මේ good governance ඒක economic factor එකක්. මේ තියෙන වේස්ටේජ් එක කරප්ෂන් එක දැන් හොඳ උදාහරණයක් මේ UN එකට ගිහිල්ලා මේ ලොකු ඩෙලිගේෂන් එකක් එක්ක. ඉතින් ඒක economic factor එකක්. ඉතින් අපි ආර්ථිකය හදනවා නම් අපි good governance උත් හදා ගන්න ඕනේ. ඉතින් මේ නොහොරු කට්ටියක good governance කොහොම හදාගන්න මම දන්නේ. ඉතින් ඉලෙක්ෂන් එකක් ඕනේ. ඒ ඉලෙක්ෂන් එකක් තියන local government ඉලෙක්ෂන් එකක් තියනවා කියන්නේ ලොකු දෙයක් නෙමෙයි. ඒක අර ස්ටැබිලිටි එක ඕකගේ හෙල්ලෙන්නේ නැහැ. ඒක තිබ්බේ ජනතා මතය කොහෙද තියෙන්නේ කියලා පොඩි නිරීක්ෂණයක් සිද්ධ වෙනවා. ඒකට බයයි. ඒකට බයයි. ඔව් ඒකට බයයි. ඉතින් ඒකයි කියන්න තියෙන්නේ. අපේ මේ ස්ටැබිලිටි අංකල්ස්ලා මේ කොළඹ ඉඳගෙන ඒක ගැන කතා කරනවා. ඒගොල්ලන්ගේ ස්ටොක් මාකට් එක you know ඒක තමයි ඔය ස්ටොක් මාකට් ප්‍රිසර්ව් කරගන්න ඒගොල්ලන්ගේ පොඩි කෑල්ල බලා ගන්න. හැබැයි නැත්තම් good governance economic fact එකක් තමයි.
ඉතින් අද මේ ආකාරයෙන් ජනතාව අදහස් පළ කරනවා ජීවන වියදම ඒ වගේම මිනිස්සුන්ට ළඟදී ස්පිරිතාලයකට ගියාද? ළඟදී ස්පිරිතාලයකට ගියාද? ගිහිලා තමයි බෙහෙත් නැහැ කියලා ડોක්ටර්ම කියන ලැජ්ජ නැතුව බෙහෙත් නැහැලු නේ. ඉතින් දොස්තර මොනව කරන්න? දොස්තර ඔයාලට බෙහෙත් ගෙනලා දෙන්නේ නැහැ. ඉතින් ආණ්ඩුව දෙන්නේ නැහනේ. එතකොට කියනවා මග එන පෑන්වල පැත්තක්වත් නැහැ. අපිට ඔක්කොම ෆාමසියෙන් ගන්න. ඒ ෆාමසි තියෙන මිනිහ නැති මිනිහ මේ මැරෙන්න නෙවෙන්නේ. දැන් පුතාව ඉස්පිරිතාලෙට එක්ක යන ඉන්නවා කකුල මොකක් ගල් තෙල්මකට මොකක් වෙයිද? වන්නම යාත්නා කළම යන්නේ. මොකද මොනවා කරයිද අනේ නේද? දැන් මේ පුතා දෙට අරන් යනවා ඉස්පිරිතාලේ මම. ගල් තෙල්ම කියලා තියෙන ඔපරේටර් මොනවා කරා මට බයද ඉන්නේ මම ගෙනියන්නත් ඒත් ගෙනියන්න වෙලා තියෙනවා. මේ බේත් නැහැ මිනිසුන්ට. ජීවත් වෙන්න මාර්ගයක්ම නැහැ. ෆාමසි වල බේත් නැහැ කියලා ඒ බේත් නැහැ මේ බේත් නැහැ. අපි කොහෙන්ද අපි බේත් ගන්නෙ? මවනවා. මා පොඩ රාණිල්ගේ තට්ටේද මවන්න ඕනේ. රනිල්ගේ තට්ටේ තමයි මවන්න ඕනේ. ඉතින් ඉම්රාන් අයියා මොකද හිතන්නේ? මේ අපිට ඇත්තටම මේ රටේ අපිට පොඩ්ඩක් hina යනවා මේ රනිල්ල වැඩ කරගෙන යන විදිය ගැන. නමුත් අපි මේ මෙතන hina වෙලා ඉන්නවයි කියලා අපි එකක් මතක තියාගන්න. අපි මේ අඬන මිනිස්සුත් නෙමෙයි. අපිට මේ අරබුදේ ජීවත් වෙන්න බැරි මිනිස්සුත් නෙමෙයි. අපිට කාලා බීලා ඉන්න පුළුවන්. හැබැයි මේ රටේ අති බහුතරයක් ජනතාවට වේල් දෙක හරියට පිරිමහ ගන්න බැරි තත්ත්වයක ඉන්නේ. ඉතින් ඒකෙන් අපේ හෘද සාක්ෂියේ ජනතාව හැටියට ශ්‍රී ලාංකිකයන් හැටියට අර තමන්ගේ ප්‍රශ්නය නොවන තාක්කල් පිළිතුරු දාර්ශනිකයන් නොවි මිනිස්සු වෙනුවෙන් ඉදිරිපත් වෙන හින්දා තමයි මෙහෙම අපි කතා කරන්නේ. අපි මහජන අදහස් වලට යමු. සුබ සන්දාවක් චිරන්ත මේ ගැන කියන්න ඕන නම් මේ බෝධ කල්වල තියෙන යුක්තිය වෙනුවෙන් අපි මේ පත් කරන්නේ මිනිස්සුන්ට සාමාන්‍ය ජනතාවට යුක්තියක් ඇදෙන්න. දැන් මෙතන මේ සීනි බෝල වගේ දේශපාලකයෝ දෙපැත්තම බොරු කරන්නේ මෝඩයන්ට මිනිස්සුන්ව අරගෙන තිනවා ගොන්නුන්ට අන්දනවා අපිව. කරුණාකරලා මං දැන් ජනතාවට ඉල්ලන්නේ වෙන මොනවත් නෑ. අපි රනිල්ලගෙන් ස්තුත් නෙමේ, ගෝඨාභයගෙන් ස්තුත් නෙමේ, ජේ.වී.පී එකෙන් ස්තුත් මොනවත් නෙමේ. විවස්ථාව කරුණාකරලා මාරු කරන්න. මට පොයින්ට් දෙකක් තියෙනවා කියන්න. එකක් මේ අපේ රනිල්ුන් නැහැ කිව්වනේ පාස්කෝ පහරයට ස්කොට්ලන්ඩ් යාඩ් ගියනවා කියලා. මොන බොරුවක්ද? මිනිහා එච්චර මේ ජනාධිපති වෙලා ප්‍රයිම් මිනිස්ටර් කාලේ එයාට ඒතර විවස්ථාව දන්නේ නැද්ද? ඒ මිනිස්සුන්ව ගොඩාට ඇඳුවානේ. ඊට පස්සේ දැන් මිනිස්සු ඔක්කොම කියනවා ස්කොට්ලන්ඩ් යාඩ් නෙමෙයි මොන යාඩ්වත් ගේන්න බෑ. හැයි නීතිය අපේ කොන්ස්ටිටියුෂන් එක තියෙනවානේ. ඒක amend කරන්න ඕනේ. ඒක මාරු කරන්න ඒක දන්නවා. ඒක කරයිද? අපේ ඉන්න ඒක කරයි ඒගොල්ලොන්ගේ ආරක්ෂාව වෙනුවෙන් ඒගොල්ලොන්ගේ බලය වෙනුවෙන් නම් කරයි. ජනතාව වෙනුවෙන් ඔය දැන් ඒක කරේ දැන් මේ මොකද්ද මේ PTA කරා. එහෙනම් තාම නෑ. ඒක කරා ඒ කියන්නේ මේක පාස් කරා කැබිනට් එකෙන්නේ. දැන් ගැසට් කරන්න උන් අස්සම් කරයි. ඔයා හිතනවාද මේක වගන්තිය මාරු කරයි කියලා මේ to allow මොකද්ද ස්කොට්ලන්ඩ් යාඩ් හරි FBI එකට කරන්න කියලා. එතකොට ඒගොල්ලන්ගේ මේ මොකද්ද දෙයා ඩෙත් වොරන්ට් නැත්නම් ඒගොල්ලන්ගේ ඇරස් වොරන්ට් සයින් කරනවා වගේ. මුන් ඔක්කොම එකයි මුන් ඔක්කොම එක තමයි ජනතාවට අහන්නේ කරුණා කරලා මොලේ පාවිච්චි කරලා මේ සීනි බෝලට එක වලට හවුවෙන්න එපා. මේ ප්‍රාස්කෝ පහර කී දෙනෙක්ද මුන් ලැජ්ජ නැද්ද? මුන් ලේ වලින්නේ මේ hina එක කරලා මුන් ලේ වලින්නේ පාලනය කරන්නේ මොන ලීඩර්ස්ලාද? මුන් ලීඩර් නෙමෙයි ස්ටේට්මන්ට් කෙනෙක් වෙනවා නම් ස්ටේට්මන්ට් කෙනෙක් සිංහලෙන් මට කියන්න දන්නේ නැහැ. ස්ටේට්මන්ට් කෙනෙක් වෙනවා නම් වගවී වෙන්න ඕනේ මේ ජනතාවට. he has to be accountable. පත් කරන්නේ ජනතාවගේ මේ සවර්ණියට එකනේ. ඔක්කොම යාට ඕන දේවල් තමයි පාර්ලිමේන්තුවේ ඒගොල්ලෝ කරන්නේ. ඒගොල්ලන් කරගන්නේ පාර්ලිමේන්තු එක ඇවිල්ලා හෙන හොර කල්ලියක්. because ඒගොල්ලන් කරන්නේ ඒගොල්ලන්ගේ ජනතාව මේ ස්ටේජ් වල කියන්නේ ඕගොල්ලන්ගේ ශක්තිය, ජනතාවගේ බලය, ජනතාවගේ ශක්තිය කිව්වට එතනට ගියාම ඊට පස්සේ උන්ගේ තව ශක්තිය තාවුරු කරනවා. උන්ගේ බැංක එක පොඩ්ඩක් කල්පනා කරන්න. ශ්‍රී ලංකා වැඩි ඕනේ නැහැ. ශ්‍රී ලංකා ලිවිං ස්ටෑන්ඩඩ්ස් කොහමද කියලා 70 ගණන් ඉඳලා තාම මිනිහෙකුට කාර් එකක් ගන්න සීනයක්. හරිද? ගෙයක් බේල් කරන සීනයක්. ඒගොල්ලන් බලන්න මෝටර් සයිකල් එකේ බයිසිකල් එකේ පදගෙන ආපුන් අද V8 වල යනවා. උන්ගේ ගෙවල් එකක් දෙකක් තුනක් තියෙනවා. කොහොමද මේ පාර්ලිමේන්ත් සැලරි එකෙන් මේව කරන්නේ? එතනින්ම තේරෙනවා මේගොල්ලන් කරප් කියලා. මම කියන්නේ 225ම කරප් ඔක්කොම නෑ. but at least බහුතර
කරප් අනික උන් මේ පොඩ බලන්න ඡන්දයක් කිව්වම මුන් අර ගෙම්බෝ වගේ මේ පැත්තෙන් ඉඳලා අර පැත්ත බලන්නේ මේ ජනතාව වාසියට නෙමෙයි උංග වාසියට උංග පැවැත්වීමට ඒකින්ද මම කරුණා කළා ජනතාවෙන් ඉල්ලනවා කල්පනා කරන්න සීනි බෝලට අර වටෙන්න 5000කට අරක්කු බෝතලෙට මේ ෂීට්ස් වලටයි මේ පාර හදලා දෙන්නම් අනම ඔක්කොම වලට රැවටෙන්න එපා තමාගේ සවර්ණීටි එක කියන්නේ ඔයාගේ ෆ්‍රැන්චයිස් එක කියන්නේ ඔයාගේ ඒක තමයි ශක්තිය ඒක ඇවිල්ලා එක රජ කරන්න පුළුවන් නැත්නම් වට්ටන්න පුළුවන් ඒක සීබුද්ධියෙන් කල්පනා කරලා පාවිච්චි කරන්න කියලා මම ජනගත බජාපත්වෙන් ඉල්ලනවා මේ සීනි බෝල වලට අවු වෙන්න එපා අපිව ඇති අවුරුදු 70ක් මෝඩ කරා තවත් මෝඩ වෙන්න එපා කියලා මම ජනතාවෙන් බජාපත්ව සීබුද්ධියෙන් සිතා බලන්න කියලා එච්චරයි කියන්න තියෙන වෙන මොනවත් නැහැ ජයසිරන්ත මේමනේ what you call you can always take a donkey to a well but you can't make it drink it ඒකට කොහොමද සිංහලෙන් කියන්නේ මේ එළුව මේ ඩොන්කි බූරුවෙක්ව ඇදගෙන යන්න පුළුවන් වතුර ගාවට ඒ උට බොණ්ඩ කියන්න බෑනේ ඒක තමයි මිනිස්සු බූරුව වෙන්න එපා කල්පනා කරලා හිතලා බලලා ඔක්කොම ආවේ මේ අරගලය කියලා ආවේ මොකටද පෙට්‍රල් නෑ මේව නෑ දැන් ඔක්කොම තියෙනවා නේද දානම් කරන ඔයගොල්ලෝ ඔක්කොම දැන් නැති වුණාට කවදාරි ප්‍රශ්නයක් එයි දැන් කවුදාර වජිර අපේ ගුණවර්ධනද එයා ඇවිල්ලා කියනවා ධම්ම බෝලේ දානවා මේ ඉලෙක්ෂන් කියන්න බෑ ප්‍රෙසිඩෙන්ෂල් ඉලෙක්ෂන් තිබ්බොත් ඉස්සරහට ප්‍රශ්නයක් වෙයිලු ආය අර්බුදයක් ආය සල්ලිට මේ පෝලිං එන්න අර්බුදේ මුන්ට මේ බෝලයක් නෙදාන්නේ ඒක කරන්න බෑ කරන්න දෙන්නෙත් නෑ අපි කරන්න බෑ විවස්ථාවෙන් කරන්න බෑ ඇයි පාර්ලිමේන්තුවේ ප්‍රෙසිඩන්ට් ඇවිල්ලා ජනාධිපතිලේ ෆයිනෑන්ස් මිනිස්ටර් ජනාධිපති මේක ඇති මොකද්ද ඉමුනිටි ෆයිනෑන්ස් මිනිස්ටර් ඉමුනිටි නෑ කෙලින්ම අතුලට තමයි දාන්නේ අනිවාර්යයෙන්ම ඉලෙක්ෂන් තියන්න යුතුයි ජය වේවා සිරි බාරිනි සුරඳි අපි සෝමමාන ලංකා ධාන්‍ය ධනය නෙක මල් පළතුරු පිරි ජය භූමිය රම්‍යා අප හත සැප සිරිසෙත සදනා ජීවනයේ මාතා පිරිගනු මැන අප භක්ති පූජා නමෝ නමෝ මාතා අප ශ්‍රී ලංකා නමෝ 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 මාතා සමකාමී අරගලයට ජය වේවා ආදරණීය අරගලයට ජය වේවා එහෙමනම් ඔබටත් සම්බන්ධ වෙන්න පුළුවන් සෑම ඉරිදා දිනකම සවස් 6ත් 7ත් අතර එකතු වෙන්න තිඹිරිගස්සායේ හෙල්ත් කාඩ් එක ඉදිරිපිටට මේ ඔබෙත් මගෙත් අපි හැමෝගෙම රට වෙනුවෙන්. එහෙනම් ආදරය අරගලයට ජය වේවා ශ්‍රී ලංකාවට ජය වේවා ලස්සන රටක් උදා වේවා. බොහොම ස්තුතියි.